Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියලෝනේ අපි මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ කොහමද TURMUX එක root කරන්න කියලා. හරිද? TURMUX එක root කරනවා නම් අපි මුලින්ම අපි pkg install root repo එක install කරගන්න ඕනේ. හරි? ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන set එක. හරි? install කරගන්න ඕනේ. මේවා ගැන ඉස්සරහට කියලා දෙන්නම් මේ වලින් මොනවද වෙන්නේ කියලා. හරිද? දැන්ට මේවා ටික install කරගත්තොත් ඇති. මෙන්න මේ install කරන්නයි තියෙන්නේ. ඒකට මෙන්න මේ වගේ install වෙනවා. අපේ TURMUX එකේ root access ගත්තොත් තමයි අපිට hacking tools වැඩ කරන අපේ TURMUX එකට හරියම ආකාරය. ඒ කියන්නේ මම මේ root repo ගැන කියලා දෙන ඉස්සරහට හරිද? මේ දැන්ට මෙන්න මේ දෙක install කරගන්න. මේ හරිද? මෙන්න මේවා install කරගන්න අනිවාර්යයෙන් මේ repo කියනවා. ඉතින් මේ වගේ install වෙනවා එතකොට. හරිද යාළුවනේ? ඊට පස්සේ අපිට තියෙන්නේ අපි මුලින්ම tool එක install කරන්න කලින් ඒ කියන්නේ අපි මේකට TURMUX එකේ root permission එක ගන්න ඕනේ. ඒ කියන්නේ root කරන tool එක දාන්න. හරිද? TURMUX එක root කරාම root access තියෙනවා කියලා බලන්න කොහොමද දන්නවද? whoami whoami. හරි? root access නේ. හරි? ඒක තමයි තියෙන්නේ UO141 කියලා. හරි? අපි දැන් root access ගන්න යන TURMUX එක. හරි? මුලින්ම ගහන්න ඕනේ apt update update ගැව්වා. හරි? ඊට පස්සේ add සලකුණු දෙකක් දාලා අපි upgrade කරමු. අපි upgrade උත් දාමු. මොකද package එක අපි update කරලා upgrade කරන්න නෙවෙයි. මේ apt කියන්නේ මොනවද කියලා ඉස්සරහ කියන හරිද? ඊට පස්සේ apt upgrade හරි? upgrade upgrade හරි? ඊට enter කරන්න. එතකොට package එක update වෙලා upgrade වෙනවා. හරිද? එතකොට ඉල්ලනවා මෙතනින් අහනවා do you want to continue කියලා. ඒ කියන්නේ මෙයා මේ 16.5 කියන ෆයිල් එක මේ TURMUX එකට කියන අපේ ෆෝන් එකට මේ ෆෝන් ස්ටෝරේජ් එකට ඒ කියන්නේ TURMUX එකේ ෆෝන් එකේ ස්ටෝරේජ් එකට දාන්නද කියලා අහනවා. ඉතින් මේ ෆයිල් එක ෆයිල් එකට MB 16.5ක් යනවා. ඊට පස්සේ මේ ෆයිල් එක කිලෝබයිට් 5542ක ෆයිල් එක. හරි? ඉතින් මෙතනින් ඉතින් මම yes කියලා දෙනවා. තවත් තිබුණේ. හරි? ඊට පස්සේ y දීලා yes කියලා දෙනවා. එතකොට ඔන්න ඒ ෆයිල් එක මේකට ඉන්ස්ටෝල් වෙනවා. හරි? වැඩි අමාරුම ලේසි. මෙතනත් තාන්නේ මේක මෙතනත් අපිට y තමයි දෙන්න ඕනේ. හරිද? y එක දුන්නා ඇක්ටිව් කර. හරි? y එක දුන්නා ඇඩ් කරා. හරිද? ඊට පස්සේ තවත් ඉන්ස්ටෝල් වෙනවා. ආයේ මේක නතර වෙලා අහනවා. ආයේ මේක මේ
ආයෙ මේක ඇක්ටිව් කරන්න ඕනේද කියලා. හරි. ඉතින් අපි අනිවාර්යෙන් මේකට අපි මේ y එක දෙන්න ඕනේ. මේ පැකේජ් එකට. හරිද? ඉතින් මම y කියලා දෙනවා. yes කියලා. හරිද? ආයෙ ඉල්ලනවා. ආයෙ ඉල්ලද්දි ආයෙ yes කියලා දෙන්න ඕනේ. ඉතින් මෙතනත් තාම හරි. මෙතනත් අපි y එක දෙන්න ඕනේ. y එක දී එන්ටර් ගන්නවා. හරිද? ආයෙ යනවා. අපි ආයෙ y එක දෙන්න ඕනේ. ආයෙ යනවා. ආයෙ අපි y එක දෙන්න ඕනේ. හරි? ඔන්න ඇක්ටිව් වල සම්පූර්ණ ඉවරයි. හරිද? හරිද? ඊට පස්සේ අපි ගන්න ඕනේ proot කියලා. PROOT proot එවුවා. ඊට පස්සේ අපි ගන්න distro කියලා. DISTRO distro. ඊට පස්සේ අපි ගන්න distro කියලා. DISTRO distro. ඊට පස්සේ LIST list. හරිද? අපි distro list එක තමයි ගන්න. හරිද? මොන එන්ටර් කරමු. මෙයා මෙතනින් කියනවා pkg install proot-distro. ඒ කියන්නේ අපිට මේ distro list එක ගන්න අපි proot-distro කියන පැකේජ් එක අපි install කරලා තියන්න ඕනේ TURMUX එක. හරි. ඉතින් අපි මේ පැකේජ් එක අපි install කරගමු. copy කරා මෙතන ගිය paste කරා. හරි. ඊට පස්සේ enter කරා. අනිතින් ඇතෙන් උත්සාහන මේක අපි නම එන්ටර් කරන්න ඕනේද නැද්ද කියලා TURMUX එක. හරිද? ඉතින් අපි y දීලා අපි එන්ටර් කරන්න කියමු. yes කියලා. හරි. ඔන්න ඒක ඉන්ස්ටෝල් වුණා. ඊට පස්සේ හරියන අපිට ඉතින් තියෙන proot-distro list කියන එකට යන්න. හරි. අමාරු නම් ඉතින් හිතන proot-distro කියන එක copy කරා. හරි. මෙතන ටික paste කරමු. දෙතිබ LIST list. ඔන්න මම එන්ටර් කරා. හරි. මේ ආවේ. හරි. දැන් තියෙන්නේ හරි අපිට අවශ්‍ය තියෙන්නේ proot-distro install කියලා අපි ubuntu කියලා දෙන්න ඕන. හරිද? ඉතින් මෙතනට ගියා. හරි. මේ ටික copy කරගන්න ඕනේ. copy කරා. හරි. paste කරා. හරි. පොඩිට තිබ්බා ubuntu කියලා copy කරගමු. පොඩක් ඊට වැඩි වුණානේ. අන්න ubuntu install වෙනවා TURMUX එකට. අපි මේ ගන්න TURMUX එකේ root access. හරිද? root access එක කියන්නේ සාමාන්‍ය root permission එකට වැඩ කරන්න ඕනේ tools තියෙනවා. හරිද? ඉතින් ඒ කියන්නේ phone එක root කරලා තියන්න ඕනේ tools වැඩ කරන්න. ඉතින් ඒ හින්දා අපි TURMUX එකට අපි root access ගන්න නැත්නම් අපි දැන් කරන්නේ. හරිද? ඊට පස්සේ තියෙන්නේ proot-distro login ubuntu කියන එක තමයි තියෙන්නේ. හරිද? මේ copy කරලා මෙතනට ගිය paste කරා. හරි. ඊට අමාරුම ලේසියි. හරි. ඔන්න root TURMUX එක. හරිද? root local host. හරි. ඊට පස්සේ ගන්න whoami. හරි. දැක්ක? whoami. හරි. ඔන්න TURMUX එකට root local host root. හරි. root access එක හම්බෙදී අපේ TURMUX එකට. හරිද? වැඩේ අමාරු නෑ. පට්ට ලේසි. හරි. ඉතින් යාළුවෝ ඔන්න අපේ TURMUX අපි root කරලා තියෙනවා. හරි. whoami කියනවා. root access TURMUX එකට හම්බෙලා තියෙනවා. හරි.
දැන් තේරෙනවා තියෙන්නේ කොහොමද? දැන් ඉතින් අපිට මේක ඇතුලේ අපිට දේවල් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හරිද? මම ඔයගලන්ට නිකන් උදාහරණයක් වගේ නිකන් අර SL පැකේජ් එක ඉන්ස්ටෝල් කරන්න කියලා දෙන්නකෝ. හරිද? pkg install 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 sl. හරි sl පැකේජ් එක මම TURMUX එකේ ඉන්ස්ටෝල් කරනවා. හම්බාන වෙනදී මේ පැකේජස් එක මතක තියාගන්න ඕනේ. හරිද? මම ඔයගලන්ට උදාහරණයකට වගේ sl පැකේජ් එක ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නේ. මේතරම් තව ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. අන්න sl පැකේජ් එක මම TURMUX එකට ඉන්ස්ටෝල් කරා. හරිද? හරියටම TURMUX එකේ root තුනක් තමයි මෙන්න මේ වගේ මේ root වෙච්ච ෆයිල් එක ඇතුලේ run වෙන්නේ. හරිද? ඉතින් මේ අපි root කර අපි tool එක අපි මේ ගත්තේ TURMUX එකට. හරිද? ඉතින් මම මෙතන තාන්නේ sl පැකේජ් එක ඉන්ස්ටෝල් කරන්නද එපාද කියලා. ඉතින් මම ඉන්ස්ටෝල් කරන්න ඕනද අපි මම yes කියලා දෙනවා. ඒ කියන්නේ y අකුර ඊළඟ එන්ටර් කරනවා. හරිද? ඔන්න sl පැකේජ් එක TURMUX එකට ඉන්ස්ටෝල් වෙනවා. හරිද? ඊට පස්සේ අමාරුයි. ඊට පස්සේ නිකන් sl කියවම ඔයගලන්ට මේ කෝඩ් චෙක් කරනවා. ඔන්න sl පැකේජ් එක ඉන්ස්ටෝල් වුණා. හරිද? TURMUX එක හරියටම root තුනක් තමයි මේ root local host කියන එකේ ඇතුලේ run වෙන්නේ. හරිද? ඒකේ ඇතුලේ run වෙන්නේ හරියට TURMUX එකේ root තුනක් විතරයි. හරිද? ඒක හොඳට මතක තියාගන්න. හරිද? මේක අපි sl කරා අපිට මේ කෝඩ් චෙක් කරනවා පේනවා. හරිද? මේක කළු කරොත් කෝඩ් එක තවත් ලස්සන වෙනවා. කළු කරලා බලන්න. ස්ටයිල් ගියා. කලර්ස් ගියා. හරි. අන්න දැන් බලන්න කොහොමද ගියේ? sl කියේවා කෝඩ් තියනවා. හරි. වැඩේ අමාරු නෑ ලේසියි. එක්ක කොච්චර ලේසිද මේ කළු කරා තව ලස්සනනේ. එක්ක හරි මේ හරි යාළුවනේ. එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු. හරිද? ඉතින් ඔයගලන්ට සුබ නත්තලක් වෙන්න ඉතින් මම අදත් කියනවා. හරිද? එහෙනම් ඉතින් ඔයගොල්ලෝ හොඳින් ඉන්න. හැකින් වර්ධයකට පාවිච්චි කරන්න එපා. හොඳ විදියට ජීවත් වෙන්න බලන්න. එතකොට තමයි අපිට ඉදිරිය ලොකු අනාගත වැඩක් කරන්න පුළුවන්. අනාගතේ වැඩක්. හරිද? එහෙනම් අපි ගිහිල්ලා එන්න යාළුවනේ. එහෙනම් හැමෝටම good bye කිව්වා.